ආයුබෝවන් යාළුවනේ. අද මං ඉන්නේ විශේෂ තැනක. ඒ තමයි ලංකාවේ මැණික් පතල්කරුවන්ගේ සංගමය කොළඹ වෙළඳ මධ්‍යස්ථානයේ සංවිධානය කරලා තියෙන මැණික් වෙළඳපොළ. දැන් එහෙ වෙන්දේසිය පැවැත්වෙනවා යාළුවනේ. මේක මෙහෙයවනු ලබන්නේ මගේ ගුරුවරයා වන සත්‍යදීප් ධර්මප්‍රිය බුත්පිටිය මහත්මයා. එතුමා තමයි මේකේ ප්‍රධාන සංවිධායක. බලමු. දැන් ඔයාලට පේනවා මැණික් රන් රිදී ආභරණ, එතකොට මැණික් එබ්බවපු ආභරණ අලෙවිය සිද්ධ වෙන හැටි. දැන් නම් මෙතන ගොඩාක් ඇවිල්ලා ඉන්නේ අපේ දේශීය ගැනුම්කරුවෝ. විදේශ ගැනුම්කරුවොත් එනවා. හැබැයි ඉතින් මේ දවස්වල අර ඔෆ් සීසන් නිසා විදේශ ගැනුම්කරුවන්ගේ නම් පැමිණීමේ අඩුවක් තියෙනවා. සාමාන්‍ය අඩු මිලේ ඉඳලා කෝටි ගණන් දක්වා මැණික්, එතකොට රන් රිදී ආභරණ වර්ග ඔයාලට මෙතෙන්ට ආවනම් ගන්න පුළුවන්. මෙතන ඒ වගේ දේවල් අලෙවි වෙනවා. රට පුරාම ඉන්නවා විහිදී ඉන්න මැණික් හා රන් රිදී ආභරණ කරුවෝ, ඒ වගේම පතල් කරුවෝ රාශියක් මෙතෙන්දී ඔයාලට හම්බ වෙන්න පුළුවන්. ඒ වගේම මෙතන ඒ අපේ වෙළඳුන් සතු හොඳම ක්වොලිටි බඩු, ඒ කියන්නේ දැන් අපේ වුණත් අපේ ෂොප් එකේ තියෙන ක්වොලිටිම බඩු. මගේ ආයතන යුනිවර්සල් ජෙම් ඇන්ඩ් ජුවලරි නුවර පාර මිරිස්වත්ත ගම්පහ. එතන තියෙන හොඳම බඩු ටික අපි මෙතෙන්ට ගේනවා. මොකද මෙතෙන්ට හම්බ වෙන්නේ අපේ අලුත් කස්ටමර්ලා නිසා එයාලට හොඳම බඩු දීලා අපේ කොන්ටැක්ට්ස් විස්තර එහෙම දීලා එයාලත් එක්ක දිගටම ගනුදෙනු කරන්න. ඒ වගේම ඔයාලට පුළුවන් ඔයාලගේ විදේශ රටවල ඉන්න එතකොට මැණික් රන් රිදී ආභරණ හදවගෙන එතකොට ඔයාලගේ රටවල් වලට යවන්න පුළුවන්. ඒ වගේ අයට තොග වශයෙන් හදනවා නම් ඒ වගේ අයටත් පුළුවන් අපිත් මේ වගේ තැන් වලින් සම්බන්ධ වෙලා අපිත් එක්ක ව්‍යාපාර කටයුතු සම්බන්ධ වෙන්න. ඉතින් දැන් ඔයාලට පේනවා පහුගිය ටිකේ මට වීඩියෝ එකක් දාන්නත් බැරි වුණේ මේ වගේ වැඩ නිසා. ඇත්තටම යාළුවනේ මං ගොඩක් කාර්යබහුල වුණා. ඉතින් යාළුවනේ අපි නැවතත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙමු. ජය වේවා එහෙනම් බයි.